මං කවුරු කියලාද හිතන් ඉන්නේ? බල්ලෝ. Sanitizer, hey. මම T40 ගේ මල්ලි. ලංකාවේ හොඳම ප්ලේයර් මොබයිල් T40. Yeah. මල්ලි බං මං උඹ දන්නේ බලන්න මම තදින් පස්සේ නෑ, ආදරේට වඩා රසයි වහ කදුරු. අඩෝ අයියට කියලා හරි මං. නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ, අරන් යන්න දුරේ අගුළු. ආදරේ වගේ නම් සිංහල නුඹට කියවන්න තේරෙන්නේ නෑනේ බැඳි අකුරු. මට දැන් තේරෙන්නේ අපි ගැලපෙන්නේ නෑ, ඔයා තේරුම් ගත්ත එක මට සතුටු. අපරාධේ කාලේ මේ වෙන්නේ නැති දේවල් වෙනුවෙන් ඇයි මම කැප කළේ? කොහෙවත් ප්‍රශ්න ගොඩකට මාව යට කළේ. මීට කලින් කරන්න තිබ්බ දෙයක් මං අද කළේ. මීට වඩා සැපයි කෙටුවා නම් කුඹුරක්. මේ සතා එදා බලෙන් හොයන් ගියේ උගුලක්. හේ අද දෙන්නම සතුටින් ඒ කාලේ කිව්වා නම් ඔයා අයියේ මේ මගේ පපුවේ සිදුරක්. එපා වෙනකන් සිංහලෙන් කිව්වා මේ මගේ විදිහ. මේක වෙනස් කරන්න දැඟලුවා ගොඩක් අය ඔයාට කලින් හිටිය. ඔයාට ඕනේ විදිහට ඉඳි මල මිනිය. මේ සින්දුව ඔයාට දෙන අවසාන ලිපිය. එක මලක් නිසා මිස්සුනා මල් වත්තක්. මං කරුමෙට ඒ මලට කැමති වුණා..